සියලු දෙනාම සාදුනාදයක් පවත්වන්න. සමන්ත චක්කවාලේසු අන්තරාගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්කදම් ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස් නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස් නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස් කුදස්සු නාම ඉමස්ස දුක්ඛස්ස නිස්සරණං හෝති මේ පුදබිමෙහි වැඩ සිටින නායක හාමුදුරුවන් වහන්සේ ඇතුළු මහා සංඝරත්නයගෙන් අවසරයි සදහැවත් පින්වතුනි අප බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්ධත්වයට පත් වෙලා දේශනා කරපු එක ස්ථානය තමයි අපි හැමෝම දන්න අපාය බුදුහාමුදුරුව අපාය ගැන දේශනා කරේ අපි කවුරුවත් බය කරන්නවත් වැරදි කරන අය වේ වැරදිවල කරන්න එපැයි කියලා ඒව ගැන බය කරන්නවත් නෙවෙයි තමන් දැනගන්න ඕන තමන්ගේ අනාගතය හදාගන්න මෙන්න මේ කාරණය මුල් කරගෙන තමයි බුදුහාමුදුරුව අපාය ගැන දේශනා කරන්නේ මා ඉස්සෙල්ල කිව්ව මේ පාඩේ තේරුම තමයි මේ මිනිස්සු මේ දුකෙන් මිදෙන්නේ කවදාද බොහෝ දෙනෙක් මේ දුකෙන් මිදෙන්නේ නැතුව තමගේ පංච ඉන්ද්‍රියන් සිත කය වචනේ යන මේ දේවල් පිනවමින් මේ ලෝකේ සසර සැරිසරා ජීවත් වෙනවා ඔන්නේ කාරණේ මුල් කරගෙන තමයි බුදුහාමුදුරුව අපාය ගැන දේශනා කරන්නේ බුදුහාමුදුරුව මේ අපාය ගැන කියනකොට කියනවා තමන් කරගන්න ලද කර්ම විපාකේ අවසන් වෙනකන් ඒ අපායි ඉන්නව කියලා ඉස්සෙල්ලම මහනිරයට වැටුණං ඒ මහනිරේ තමන් කරගත්ත කර්ම විපාකවලට අනුරූපව දුක් විඳලා ඊට පස්සේ සමහර යනවා තිරිසන්ගත නිරයට තිරිසන් වෙලා ඉපදෙනවා ඕකට හොඳම උදාහරණ කතාවක් තියෙනවා ඔන්න පාටියක් තියෙනවා ඔය පාටියට ගිහිල්ලා ඉන්නවා එක මිනිස්සෙයි ඔය මිනිස්සයා කුකුල් මස් ඔය මස් ධාති තියෙනවනේ ඔය මස් බෙදාගෙන තමන්ගේ යාළුවෙක් ඉන්න දැකලා ඒ යාළුවට කතා කරලා පෙන්නනවා මම මස් කනෝ ඔහෙත් දෙන්න කියලා දෙන්නත් එක්කම මස් කනෝ ඒ වුණාට අර මිනිහට තියෙන තණ්හාව ඒ කියන්නේ ඒක ගැන තියෙන ආසාව අඩු වෙන්නේ නැහැ ඊට පස්සේ මස් කාලා දැන් ගෙදර යනවා ගෙදර යන ගමන් අරන් යනවා මස් කිලෝ එකයි ඒකයි හදන්න ඕන බඩු ටික දැන් අරන් ගිහිල්ලා දැන් මස් එක උයන ගමන් ටිකක් උයනකොට හැඳ දානවා ටිකක් අරගන්න කනවා
ओहम हदलीवर वेला दंग हुद बात्मिकानकूत अरगेन एकट बेदागेन कन्न हदन कोटम ए मिनिह मेरेनु ए मेरेनि मुखागेन हितागेन द अर मास्सेगेन हितागेन ए मनुष्य जीवत वेला इन्न काले करगत्ते अकुसल एक हिंदा मिनिस कुसक उपदीन बै कुकुल मास कैला कन्न हिंद दंग यानो एविदगेन यानो कौद मंग माव बार गाने किया टीके दूरा गया पेन होटल ओय होटल इन बड़ू रांचवा को एक बैली एग बड़े आना ओय मस्कैल खाना मस्कैल हिंद आने इट पास दंग मस गाना गिलिए टैबिल दंग रांच इन तवा लुकूंटी का दंग लुकून दंग तीन बेरे दिला मस्कैल पेटना तर पड़ी काट खाना हम भी ना लुकूंटी गिल अरे पोड़िए का मस्का एल का होटल ऐतर गियाम इन से गल ए मुका किंद ए तन्हाव हिंद अविद्याव खटगत्ता अविद्यावेन तन्हाव गिया तन्हाव कोटा सुनकट बेदनवा काम तन्हा भव तन्हा विभव तन्हा एक हिंद बेदीम खटगत्ता बेदीम भावय कट हेतुना ए भावय इपदीम कट हेतुना इप दिल गुड़ा दुख हेब यार प्रार्थना करके ना आपको मस्कैल अन्न हाँ अपी तेवा अपी बुधुहा मुद्रो की देवाहुए नींदने दद मेहमीन बुधुहा मुद्रो बुद्ध तेट पात्रा दंग अवृद्ध गाना पेनो अपी बुधुहा मुद्रो के पेक वचन करिया हुआ नंग मेहमीन ने एक ही आना बुधवा मुद्रो के बुदेवा लहुए नया किए ने बुधवा मुद्रो जेतवाने जेतवान अनाथ अनाथ पिंडी के सीट दुमा हादल दुन जेतवान आरा में वैडवास है करना कोटे बुधवा मुद्रो करुणाव वे करुणाव किए ने का दीपांकर पादमूले රහත්වෙන්න තරම් වාසනාවක් තිබිලත් අනන්ත ගානක් මේ සංසාරේ දුක් විඳිනවයි කියලා මේ සංසාරෙට එකතු වුණා. එහෙම අසංඛේ හතරක් පෙරම් පුරාගෙන ආවේ බුදු බව ලබන්න. ඒ බුදු බව ලබන සැනින් ඥාන තුනක් තිබ්බා. එක ඥානය තමයි දිබ්බජක් ඥානය, අනිත් එක ආසවක් ඥානය, අනිත් එක පුබ්බේ නිවාසානුසති ඥානය. ඔය ඥානෙන් දිබ්බ චක්කු ඥානය කියන්නේ තමා සාමාන්‍ය මිනිසෙක්ගේ ඇහැට පේන්නේ නැති තරම් දුරක් පේනවා. බුදුහාමුදුරෝ ඔය අපායට යන එකයි දිව්‍ය ලෝකයට යන එකයි උපාය උදාහරණයකින් පෙන්වුවා. ඒක තමයි දැන් පාරක් තියෙනවා. පාරේ දෙපැත්තේ ගෙවල් දෙකක් තියෙනවා. ඒවැය තියෙන දොරවල් ජනෙල් සේරම ඇරලා තියෙන්නේ. හොඳට ඇස් පේන दिव्य चाकुन लबल मुदट साहे कैसपे मिनी अतंटार पार मेदर गील बलागे निवाल दिग दिया अरगेदरी मेगेदरीटनायन मेगेदरी अरगेदरीटनाय पेन नीटिंगे गिवाल दिखटेनाय पेन बुधुआ मुद्रो दिव्य चाकुन दे गिवाल दिख उदाहरण पेन एक गिदर तम अपाय गिदर दिव्य लोग ටික දෙනෙක් අලුතෙන් අපායට යනවා අපායේ කර්මවරුණාම ආයි මනුස්ස ලෝකෙට එනවා මනුස්ස ලෝකේ කරගන්න කර්ම යනවා එක්ක දිව්‍ය ලෝකෙට යනවා නැත්නම් අපායට යනවා ආයි ටික දෙනෙක් මනුස්ස ලෝකේ හොඳ දේවල් කරගෙන තමන්ගේ පංච ඉන්ද්‍රියන් ඇහැ කන නැහැ දිව ගත ඔය පංච ඉන්ද්‍රියන් තමාගේ වචනෙන් किसीम के हिता क्रीदेन विधियट मगे कटिंग वचनया पिटवे नेप आगे दवस पटांगार एहम वचनया पिटकार नैतिकेना एवागेम तमंगे मनसी मम आद दिन तुला नरक दयाकरा हिथिंग हितागे ने करना अहु दीवे लोके अनवय के बुध आमदुर देश ना कर एवागे मार मस्कैल कांडीपु ए मनुष्य एवागे इतम तन्हावेन අවිද්‍යාවින්ද තමයි තණ්හාව හටගන්නේ. අවිද්‍යාව හටගෙන තණ්හාවෙන් පිරීලා ඒ වගේ
අපායට නැත්තම් තිරිසන්ගත ලෝකයන්ට යනවා. අර මුලින් ගත්ත උදාහරණේ ඒ මිනිස්සේ අපායට ගියේ නැහැ. ඇයි? අර තණ්හාව බැඳුනේ මස් කෑල්ල කන්න. ඒකට ගියේ කාගේ බඩටද? බැලියෙක්ගේ බඩට. ඒ මොකටද මස් කෑල්ල කන්න? ඊට පස්සේ බුදුහාමුදුරු දේශනා කරනවා බුදුහාමුදුරුව කියපු දේවල් කිසිම දෙයක බොරුවක් නැtei කියලා. දීපංකර පාද මූලයේ විවරණ ගත දවසේ ඉඳන් එක එක ಜಾතිවල උපන්නා එක එක ಜಾතිවලට අනුව කර්මත් ලැබුවා. හැබැයි කිසිම ಜಾතියක මම බොරු කිව්වේ නැහැ කියලා බුදුහාමුදුරු දේශනා කළා. තවත් කාරණයක් තමයි මිහිඳු හාමුදුරුවෝ ධර්මාශෝක රජතුමාගේ පුත් කුමරු උන මහින්ද කුමාරයා පැවිදි වෙලා මිහිඳු යන නාමය ලබා ගත්තා. ඊට පස්සේ තුන්වෙනි ධර්ම සංගායනාව කළා. රටවල් 9කට ධර්ම දූත පිරිසක් ඇව්වා. ඉන් එක රටක් තමයි ශ්‍රී ලංකාව. ශක්‍ර දේවේන්ද්‍රයයි බුදුහාමුදුරුවෝ මේ ශක්‍ර දේවේන්ද්‍රයට කියලා තිබ්බා අනාගතයේදී බුදුදහම ඉතුරු වෙන්නේ මේ ලංකාවේ විතරයි කියලා. ඒක මහා මොග්ගලීපුත්ත තිස්ස තෙරුන් දැනගෙන හිටිය මොග්ගලීපුත්ත තිස්ස තෙරුන් අශෝක රජතුමාට කිව්වන් ඒ රටවල් 9 අතරට ශ්‍රී ලංකාවටත් එව්වා. ඒ විශේෂ කණ්ඩායමක් ඒ ඉත්‍ය උත්‍ය බද්ධිය සම්බල සුමන සාමණේරයි බණ්ඩුක පාසකතම මිහිඳු හාමුදුරු. ඒ විශේෂ පිළිස ඇවිල්ලා මේ අපේ කවුද හිටියේ දේවානම්පිය තිස්ස රජතුමා. දේවානම්පිය තිස්ස රජතුමා රජකම් කරන සමයේ තමයි මිහිඳු හාමුදුරු ලංකාවට ආවේ. ලංකාවට ඇවිල්ලා ධර්මයේ දේශනා කරන්න කලින් මේ රජතුමාගේ නුවණ කොහොමද? අර ප්‍රශ්නේ ආලවරුව හරි කිය. ඒ ප්‍රශ්න දෙක මොකද්ද? නැදෑ ප්‍රශ්නේ, අඹ ප්‍රශ්නේ. මේ ප්‍රශ්න දෙක අහගත්තන් දැනගත්තා හරි. මේ රජතුමාට හොඳට ඥානෙ තියෙනවා ධර්මයේ දේශනා කරන්න පුළුවන් කියලා. ඊට පස්සේ ධර්මයේ දේශනා කරා. ඊට පස්සේ ධර්මාශෝක රජතුමා ඉල්ලීමක් කරා. ස්වාමීනි මා මෙන්ම මගේ රටවැසියන්ටත් මේ ධර්මයේ දේශනා කරන්න කියලා. ඊට පස්සේ තමයි මිහිඳු මහරහතන් වහන්සේ ධර්මයේ දේශනා කළේ. හැම පොයේ දවසකටම අපි බුදුහාමුදුරුව ගැන කතා කරනවා. ඒත් විශේෂ පොයේ දවස තමයි වෙසක් පොය. वदके देवदत्तं हि चोरे अंगुलिमालके धनपाले राहुले चेव सब्बत सममानसो. मे गातावे तेरुम तमन वहन्से समग वैर बेंदगेन नोए कात्मवल तमन वहन्सेगेन पलिगन्न आपु देवदत्त हामुदुरुवंटात මිනිසු සියදාස් ගානක් මරලා ඇඟිලි එකතු කරපු අඟුලිමාල කියන හොරාටත් තමන් වහන්සේව මැරීමට ඉදිරියට ආපු නාලාගිරි ධනපාල වගේ ඇත්තුන්ටත් තමාගේ එක ලෙයින් උපන් රාහුල කුමාරයාට මෙන්ම කරුණාව දැක්වුවේ කියන බුදුහාමුදුරුවෝ මං ඉස්සෙල්ලා කිව්වා වගේ දිබ්බ චක්කු ඥානය උපදවා ගත්ත වෙලේ දැක්කා අනන්ත සත්වයෝ මේ සංසාර බිය දකින්න නැතුව මේ සංසාරයකට ඇලී ගලී ඉන්නවා. සංසාර බිය දකින්නේ ඊටාම සුළු පිළිසයි. බුදුහාමුදුරු මේ ලෝකේ හරියට දැක්කේ මොකක් වගේද?
බුදුහාමුදුර මේ ලෝකේ දැක්කේ නෙළුම් විලක් වගේ. සමහර නෙළුම් මල් තියෙනවා උඩට ගිහිල්ලා හොඳට පිපිච්ච. ඒ නෙළුම් මල් වලට උදාහරණයක් වශයෙන් කිව්වේ ආනන්දහාමුදුර සරියුත්හාමුදුර මුගලන්හාමුදුර ඔය වගේ රහත් භාවයට පත් වෙච්ච නැත්තම් මිනිස් ජීවිතේ රබල සංසාර බිය දැකලා උඩට ආපු කට්ටිය. තවත් නෙළුම් මල් තියෙනවා වතුරෙත් තියෙනවා භාගයක් වතුරේ භාගයක් එළියේ. තවත් නෙළුම් මල් තියෙනවා වතුර යට. තවත් නෙළුම් මල් ටිකක් තියෙනවා ඊටත් යට. අන්තිම නෙළුම් මල් කොටාසේ තමයි මඩත් එක්කම තියෙන්නේ. එතකොට තමන්ට හිතා ගන්න නැහැකිනේ තමන් ඉන්නේ මොන නෙළුම් මලේද කියලා. බුදුහාමුදුරුව මේ ධර්මයේ දේශනා කරන්න නැතුව ඉන්න හදපු කාරණයක් තියෙනවා. ඒ හිතුවා මා ඊතා දුෂ්කරසේ අවබෝධ කරගත් මේ ධර්මයේ ප්‍රණීතයි ශාන්තයි. තර්කයකින් අවබෝධ කරගන්න බෑ. ඒ නිසා මේ ලෝක සත්වයාට මා ධර්මයේ දේශනා කිරීමෙන් ඔවුන් කිසිඳු දෙයක් තමන්ගේ හිතට මේ සංසාර බියවත් දකින්නේ නැහැ. ඒකෙන් වෙන්නේ ඒ ධර්මයේ දේශනා කරන්න යන මට වෙහෙසක් පමණි කියලා. ඊට පස්සේ මේ අදහස දැක්කා මොන දෙවියොද? මේ අදහස දැක්කලා බුදුහාමුදුරගේ ළඟට ඇවිල්ලා කියනවා ස්වාමීනි බොහෝ පින් කළ සත්වයෝ දැන් ඉපදිලා ඉන්නවා. නිවන් සැප කැමති ඔවුන්ට ඉමහත් කරුණාවෙන් ධර්මය දේශනා කරනසේක්වා කියලා කිව්වා. ඊට පස්සේ බුදුහාමුදුරුව බැලුවා කාටද ඉස්සෙල්ලම ධර්මය දේශනා කරන්නේ. දැන් මේ කරුණාවෙන් සේරම බලන්නේ. ඇයි? ආරාධනා කරේ කොහොමද? සියලුම දෙනාට ඉමහත් කරුණාවෙන් ධර්මයේ දේශනා කරන්න කියලා. ඊට පස්සේ බැලුවා තමන්ට ඉස්සෙල්ලම උදව් කරේ කවුද? ආලාර කාලාම කියන තාපසතුමා. එයාව හොයාගෙන ගියා එයාට ඉස්සෙල්ලම ධර්මයේ දේශනා කරන්න. එයා ඊට සතියකට කලින් මැරිලා. ඊට පස්සේ බැලුවා කාටද දේශනා කරන්න කියලා. උද්දකරාම පුත්ත. එයා ඊට දවසකට කලින් මැරිලා. ඊට පස්සේ උන්වහන්සේට මතක් වුණා තමන් වහන්සේ දුෂ්කර ක්‍රියා කරන සමයේ හිටපු පස්වග තවුසන්. ඊට පස්සේ පස්වග තවුසන් හොයාගෙන ගියා. පස්වග තවුසන්ට ඉස්සෙල්ලම දේශනා කරා සූත්‍රය. ඒකෙන් සෝතාපන්න ඵලයට නැත්තම් සෝවාන් බවට පත් වුණා. ඊට පස්සේ අනන්ත ලක්ෂණ සූත්‍රය දේශනා කරා පස්වග තවුසන්ට. එතනින් පස්වග තවුසන්ගෙන් වැඩිමහල්ලු කොණ්ඩඤ්ඤ තාපසතුමා රහත් භාවයට පත් වුණා. මේ අනන්ත ලක්ෂණ සූත්‍රයේ අඩංගු වෙන්නේ ත්‍රිලක්ෂණය. දුක්ඛ අනිත්‍ය අනාත්මක. ඊට පස්සේ වප්ප බද්ධිය ඔය පිළිවෙලින් හැම එක්කෙනාම රහත් වුණා. ඊට පස්සේ උන්වහන්සේ සුවසේ වැඩ සිටින වෙලාවක තමයි ඔය යසකුල පුත්‍රයා ආවේ. යසකුල පුත්‍රයා සම්බෝධනං ගරාවාසෝ කියන ගාතාව කියාගෙන ගියා. ඒ කියන්නේ මේ ජීවිතය කරදර සහිතයි බාධක සහිතයි මේ ජීවිතෙන් මිදෙන්න ඕන කියලා. බුදුරජාණන් වහන්සේ මේ අදහස දැකලා කිව්වා යස මෙහි පැමිණෙන්න. මෙහි කිසිම බාධකයක් නැත. ඊට පස්සේ මේ යසකුල පුත්‍රයා ගියා බුදුහාමුදුරුවන්ගේ ළඟට ගිහිල්ලා බණ ඇහුවා. ඊට පස්සේ දැන් උදේ තාත්තා කියන්නේ යාගේ පියා සේවකයන් පිරිස සමග එනවා.
බුදුහාමුදුර මේක දිවසින් දැකිලා ප්‍රාතිහාරයක් පාලා යසකල පුත්‍රයව පේ නැති වෙන්න ඇදුව. ඊට පස්සේ මේ යසකල පුත්‍රයාගේ තාත්තා ඇවිල්ලා බුදුහාමුදුරන්ගෙන් අහනවා මගේ පුතා දැක්කද කියලා. ඊට පස්සේ බුදුහාමුදුර කියනවා ඔබ වාඩි වෙන්න. ඊට පස්සේ යසකල පුත්‍රයාගේ පියා වාඩි වුණාම නැත්තම් බරණැස් සිටුවරයා වාඩි වුණාම ඔහුට බණ දේශනා කරනවා. ඔහුට බණ දේශනා කරන වෙලාවේ යසකල පුත්‍රයා ඒ බණ අහලා තමයි රහත් වෙන්නේ. ඊට පස්සේ ඒ යසකල පුත්‍රයාගේ යාළුවෝ 54 දෙනා. පළවෙනි යාළුවෝ 4 දෙනා විමල, සුභාහු, පුන්නජි, ගවම්පති. ඔය 4 දෙනා. ඔය 4 දෙනාගේ යාළුවෝ 50 පැයිදෙන් අහනවා. ඊට පස්සේ ප්‍රථම රහත් හැට නමම තා කිව්වා චරිත බික්කවේ චාරිකං බහුජන හිතාය බහුජන සුඛාය කිය. ඊට පස්සේ උන්වහන්සේලා ධර්මයේ දේශනා කරමින් ගම්නියන් ගම්වල හැසිරුණා. බුදුහාමුදුරුව වැඩියා උරුවෙල් දනව්ව. උරුවෙල් දනව්වේ හිටියා උරුවෙල් කාශ්‍යප, නදී කාශ්‍යපයි ගයා කාශ්‍යපයි. උරුවෙල් කාශ්‍යප හිටිය පිරිවර 500ක්, නදී කාශ්‍යප හිටියා 300ක්, ගයා කාශ්‍යප හිටියා 200ක්. ඊට පස්සේ බුදුහාමුදුරුව ගිහින් අහනව උරුවෙල් කාශ්‍යපගෙන් මා ගිනිහල්ගේ වසන්නද කියලා. ඊට පස්සේ උරුවෙල් කාශ්‍යප කියනවා එහි විෂගෝර සර්පයෙක් ඉන්නවා, ඒ නිසා ශ්‍රමණේ ඔබට බාධා ඇති වෙයි කියලා. ඊට පස්සේ බුදුහාමුදුරුව කියනවා එයට කමක් නැහැ, ඔබගේ අවසරය ඇත්නම් මා එහි ඉන්නම් කියලා. ඊට පස්සේ අවසරය දුන්නට පස්සේ යනවා. ගිහිල්ලා රෑ ගත කරනවා. ගත කරනකොට අර නාගයා විසඳුමක් පිට කරනවා. බුදුහාමුදුරුවෝ තමන්ගේ එරිදි බලයෙන් දුමක් පිට කළා. ඒ නාගයව දමනය කරනවා. දැන් ওই ගිනිහල්ගේ කවුළු වලින් පේනවා ඇතුළ රතු පාටට. උරුවෙල් කාශ්‍යපතුමා හිටුවා අර ශ්‍රමණයා අපවත් වෙලා. ඊට පස්සේ උදේ තමන් ගාවට එනවා බුදුහාමුදුරෝ පාත්‍රයේ අරගෙන. ඒ පාත්‍රයේ ඉන්නේ අර විසගෝර සර්පයා. ඊට පස්සේ උරුවෙල් කාශ්‍යපතුමා පුදුම වෙලා කියනවා ඔබ මොහුව දමණය කරාට මාතරම් රහත් නැtei කියලා. ඊට පස්සේ බුදුහාමුදුරෝ තීරණය කරනවා ප්‍රාතිහාර පන. ප්‍රාතිහාර 3500ක් පෑවා උරුවෙල් කාශ්‍යපව දමණය කරන්න. ඊට පස්සේ භික්ෂුන් වහන්සේලා බවට පත් වුණා උරුවෙල් කාශ්‍යපයි එයාගේ පිරිවර 500යි. එයාගේ පිරිවර 500යි එයාගේ හිසේ තිබ්බ ජටා ඔව ගංගේ පාකල ගියවුවන් දැක්කා නදී කාශ්‍යප. නදී කාශ්‍යපගේව දැක්ක ගයා කාශ්‍යප එතනින් ඒ 500 ආවා. ඊට පස්සේ බුදුහාමුදුරුවෝ යනවා බිම්බිසාර රජතුමාව හම්බෙන්න. බිම්බිසාර රජතුමාව හම්බෙන්න ගියාම දැන් උරුවෙල් කාශ්‍යපත් ඉන්නවා. උරුවෙල් කාශ්‍යප දැන් මහාන වෙලානේ. එතකොට පැවිදිතුමේ උරුවෙල් කාශ්‍යප පැවිදිතුමයි බුදුහාමුදුරුව. දැන් බිම්බිසාර රජතුමා බලනෝ මෙයා මෙයාට පැහැදිලාද නැත්නම් මෙයා මෙයාට පැහැදිලාද කියලා. ඒ කියන්නේ උරුවෙල් කාශ්‍යපත් ඒ ඉන්න දවස්වල හොඳට තමන්ගේ වෙන්න ඕන කටයුතු ටික ඒ කියන්නේ හොඳට කළා. ඊට පස්සේ උරුවෙල් කාශ්‍යප කරපු දේ තමයි ගිනි පිදීම, ගින්දර පුදන.
बिंबिसार रजतुमागे सेके नैतिकरण अहुआ बुधुहामुदुरो उर्वेल काश्यप पैजितुमागे नहुआ ओब गिनीपिदीम अत्तले कुमाक निसाद किया ए प्रश्नेन बिंबिसार रजतुमागे सीलुम सेकेयन दुरुन बुधुहामुदुरो बुद्धत्वे लभुवे अलुयम ए अलुयम बुद्धत्वे लबला महत् करुणावक् मे लोक सत्वयाट दक्कुवा एक गातावक् तियेनवा बुद्धोपि बुद्धस्स बणेय्य वन्नं कप्पं पिचे अन्यम बासमानो चियेत कप्पो चिरदीग मंतरे कप्पं पिचियेत तथागतस्स मे गातावें कियन्ने बुधुवरयन् वहन्से केनेक् तमागे काल्पय पुरावट बुधु केनेकुंगे अनंतु गुणयान् देशना करात् ए आयुष काल्प इवर वेनवा हेबै बुधुगुण इवर वेन्ने नै बुधुहामुदुरुवंगे पिहिट लबु गोडक् अय इन्नवा एयिन् एक्केने तमै रज्जुमाला ए रज्जुमालाव इस्सेल नम तमै माला वैड करे सिटु गेदर हिटिया हरिम नपुरु सिटु दियनिय ओय सिटु दियनिय मालागेन नोयक वैड गन्नव हैबै अयट तिबुना दिग केस वट्टियेन आलला अयट पहार दिनव एक हिंदा मे माला तीरणय कला केस वट्टिय कपल दा केस वट्टिय कपल दम्मां දැන් ඇදලා ගහන්න දෙයක් නැහනේ දැම්ම බෙල්ලට ලනුවා ඒක හිඳ තමයි රජු මාලා කියන නම හැදුනේ ඊට පස්සේ දැන් මේ හිංසා සේර මිවසන් ඉන්න බැරි හින්දා රජු මාලා තීරණය කරත් සිය දිවි නසා ගන්න ඊට පස්සේ ගියා වනාන්තරයට බුදුහාමුදුර බුදු ඇසින් දැක්කා මේ වෙන්න හදන දේ एक हिंद उन्महांसे ए वनांतरेट वैडिया वैडला बावना एरिया उवेन इन्नवा रज्जुमाला देक्का में श्रमणयान वहांसे नेतं बुदुरजानान वहांसे देक्का गमम्म हित पहदुनाट पासे लंगट गिहिल्ला बण ऐहुवा बुधुहामुदुरुवो बण देशना करा ईट पासे रज्जुमाला गेदर गिहिल्ला वेनदाटत वडा होंदट काटयुतु टिक करनवा गहुवत मुकक्कत कियान्नेत नै हितिन बण्णेत नै किसिम तरहक नै වෙනද කරන විදිහටම කරගෙන යනවා. දැන් මේ gederinna situ duyeniyata මේක හරිම ප්‍රශ්නයක්. මොකද්ද මේකට කරන්නේ? හිටියා හරි ගියේ නෑ. ඊපස්සේ බැරිම තැන ඇහුවා ඔබයි මා වෙනදා ගැහුවාට මට හිතින් හරි බනිනවා. මට කුමක් හෝ කියනවා. ඇයි ඔබ දැන් කියන්නේ නැත්තේ? एम करतेट पास वा बुधुरजान से गे धर्म असूदा पटन मट ऐसे किसी वा किया करतेट पास एक्कांगनवा बुधुहामुदुरुंगे बणहान एक्कांगियाट पास बुधुहामुदुरु धर्म देशना करा इदा इदा राज्युमालाट सेलकुवे ए गेदर सिटू
දියණියක්ලෙස ඉස්සල හිටියේ සේවිකාවක් වගේ හැබැයි සැලකුවේ සිටු දියණියක් වගේ බුදුහාමුදුර නොහිටින්න රජ්ජුමාලාට එසේ සරණක් ලැබෙන්න තවත් කෙනෙක් තමයි කුමාරකාශප මාතාව මේ කුමාරකාශප මාතාව පොඩි කාලේදම මහාන වෙන්න ආසාවක් තිබ්බා ඒ වුණාට අම්මගෙන් තාත්තගෙන් අවසරය ලැබුණ නැහැ ඊට පස්සේ විවාහ ජීවිතයට පත් වුණා විවාහ වෙලා ඒ ස්වාමියාගෙන් අවසරය අරගෙන මහාන වෙන්න ගියා ඒ මහණුනේ දේවදත්ත හාමුදුරුවන්ගේ ළඟ ටික කාලයක් ගියාම ඇගේ කුසේ දරු ගැබක් හටගෙන දැන් දේවදත්ත හාමුදුරුව කියනවා ඔබ සිවුරු හැර වහාම යන්න මේන් වෙන්නේ අපේ පිරිසට නින්දාවක් ඊට පස්සේ කුමාරකාශප මාතාව එතකොට මහාන වෙලානේ එතකොට කියනවා माँ पैविदू दापटन किसी में विनय विरोधी वड़ा कलेन है ये उन्हाँटे देवदत्ता हामद्रों का पीलीगान ने असर ने वेच्चा ये गिया बुधुहा हामद्रों के लंगर बुधुहा हामद्रों में एक विनय दर भिक्षु ना तर अग अगता ना तुरे उपाली महाराता नहान से उपाली महाराहतान महान सेट मेक गैन किवा इट पास उपाली महाराहतान महान से मेक गैन होयान कोसल राज्य तुमाटा अने पिनसिरु तुमाटा विशाखावटा बार दुना ए परीक्षणेन तहवुरुना मे दारु गैब हटगत्ते अय गिहि कालेदी एगे कुसेन बिहुना दारुआ तमाई कोसल राज तुमा अदागत्ते ऐयट पीली सारनाक नती वेन तिबुना बुद्धु हाँ मुद्रु हिटिये नेता देवदत्त हाँ मुद्रु अच्छर बल पैम करा अब सिवरु हर यान न कियला अंतिमट ऐय राहत बावेटा पत्ते नवा बुधुहामुद्रोहितिन्न अय असरण तवत् अतीत जातकयात्तियनवा चुल्ल धनुद्र जातके कियला बरनेस सितुतुमेक इन्नवा ए सितुतुमा शिल्प शास्त्रे पुरुदु करन दिशापामो करे ඊට පස්සේ මේ දිසාපාම කුරේ ළඟට එනවා එක ශිෂ්‍යයෙක් ඒ ශිෂ්‍යයා ප්‍රගුණ කරන්න තියෙන ශිල්ප ශාස්ත්‍ර සේරම ප්‍රගුණ කළා යන්න හදනකොට ඒ දිසාපාම කුරයා तमागे वैडिमहल दीयनीय ऊट सरण पावा दीला मैवाद कटवय अन्न कियला कियनव पंचायुधेन सरसिला ईतल पंसी यकुत अरगेन यनव ईट पस्से यनकोट वनांतरयक मेदिन यन्न तीयेन्ने ओय वनांतर मेदिन यनकोट अलिये कंबेनु ओय अलिया करदर करन हदनकोट चुल्ल धनुद्दर कुमारया ईतलेकिन विदला ඒ අලියව මරණයට පත් කරනවා ඊට පස්සේ එතනින් යනකොට වුන් තව ඝන වනාන්තරයකට ඇතුළු වෙනවා ඒක ඉන්නවා හොරුන් 500ක් වුන් ගිනාපු කැමියරෙච්ච හිඳ මේ කුමාරිකාව යවනවා වුන්ගෙන් පිලිස්සු මස් කැබැල්ලක් ඉල්ලන්ගෙන ඊට පස්සේ යවුවන් මස් කැබැල්ලක් එවනවා පිලිසූ නැති කියන අමු මස් කෑල්ල ඊට පස්සේ චුල්ල දනුද්දර කුමාරය කියනවා ඔබ වෙනත් මස් කැබැල්ලක් අරන් එන පිලිසූ ඕක කිව්වන් අර හොර රජ හොර කණ්ඩායමේ නායකතුමාට
नायक तुम्हारे तरह इलागे पीदीवर की ओहो मरा दंगल की हारसीय अणु नवय अई पंसी इंका पीदने अरे अलियट अरे पीदीवर इट पो हारसीय अणु नवदेनाट विदला हारसी अणु नवदे मान मेरव दंगने नायक तुम विदर नायक तुम आईन इधी नी तले अन्े ऐ अलियट इकाकनी इट पास कड़ सटा करना कड़ सटा करला चुल धनुर कुमार अव पराध करला कड़व गेन केनवा कुमारी कावट कुमारी काव कड़व गेना देने अर होरमुले नायक होरमुले नायक अरे चुल धनुर कुमार मरण ईट पास तीक दुरा केनवा अरे कुमारी काव की अपी दैनी दान स्वर काम करो दहमीन जीवित गेव मुखीला दिन चूल धनुर कुमार मेरीला अरे होर मुले नायक अने अपी दहमीन जीवित गेव मुखीला दमे कुमारी काव गे गेले अते तीयन रत्तरम बड़ू देखला मे होर मुले रजतुमाट नायक अट युवस गान बै यान कोट गंगा कहुन ओय गंगे इतर वेन्न ओने रत्तरम बड़ू गलवला नेतांगय गंगे इन रकुसा अबव कावि कियला कियनवा इट पसे रत्तरम बड़ू टिक गलवला पोटक ओतला देनो अर होर मुले नायक अया पैतर गिहिल्ला रत्तरम बड़ू टिक अरगेन कियनवा ओब वैनी स्त्रीया मा ओब वैनी स्त्रीया गेन माट कवर प्रयोजन अद ओबव बेरागत ओहुव मरण मट कड़वदावन स्त्रीया वेना पुरुषेक देख माव मरण इदतीन वेन मा तो पात हरदान वकीला दमे सीध्य देख शक देवेंद्र पंचतंत्र कियन दिव्य देवेंद्र अटाई मातली कियन दिव्यपुत्र अटाई इन कियला किव मातली कियन दिव्यपुत्र अट उब उगुस्से कुलेसिन आसे सरिसरन पंचतंत्र देवपुत्र अटक उब मालुवेक वेला असलत कियन गंगे पीनन कि दंगर मे कुमारी काव अंड अंड इन गंगे उर तियन गलकट वाली वेला शक देवेंद्र कियनवा मम हिवलेक वेला मस्कैल करंग इन्ना कियला ईट पास दैन शक्र देवेंद्र मस्कैल लंग दैन दकीनो पीननो मालू उड़गूसा तीन अरे मस्कैल बीमती पानीनो गंगट मालू अलगा अरे गुस्सा विल मुख दी मस्कैल अरिया अरे मालू पीन लगिया अरे मालू तलगान बेरीवन ईट पास अरे कुमार काव हई हिना विनवा अय्यो ओब मुखद करगते तीयन दे मदिवट तव देवा कन्नगीबट तिबुन दे नति करगते ईट पास ए नरिया की नवा ए नरियवे शक्रदेवेंद्र ए नरिया की नवा ओब्बा कले एवागे वेडाक नोवेद ओब्बव अलियकुगेन सोरुणेन बेरागत ओबगेम सामी पुरुषया मरा विना एक कुसामग गोस ओहुवात नति करगेन ओब मटवाडा लोकु वेरद्दा करगते गियला ईट पास ए कुमारी कावट तेरुना मंग वेरद्दा नेद करे गियला तेरेन कोटे तिंग वेन्नोन दे वेला इवर ए काले बुधुहामुदुरु सवैत नोर जेतवनारामिदंगे देशना कर एक तरा भिक्षुवा करंबया ए भिक्षु तमाय ए काले चूल धनुर कुमार ए भिक्षु कीपवतावक्म सिवरु हर गोस अरे चूल धनुर जात के इन कुमारी काव तमाय मे काले अरे भिक्षु समग सिटी ने कीपवतावक्म सिवरु हर गोस
ඒකාන්තව සමග සිට නැවතත් පැවිත් පැවිදි වෙනවා. ඔය දේ ගැන භික්ෂුන් වහන්සේලා බුදුරජාණන් වහන්සේට කිව්වන් බුදුරජාණන් වහන්සේ ඔය චුල්ල දනුද්දර ජාතකය දේශනා කරනවා. බුදුහාමුදුරුව කරුණාව දැක්ුවේ මේ ආත්මේ විතරක් නෙවෙයි, කියන්නේ බුදුන ආත්මේ විතරක් නෙවෙයි. බුදුහාමුදුරුව අතීත ජාතක කතාවල ඉඳන් කරුණාව දැක්ුවා. ඒ එක ජාතකය තමයි චුල්ල පදුම ජාතකය. බරණැස් නුවර බ්‍රහ්මදත්ත කියලා රජතුමෙක් රජකම් කරනවා. ඔය රජතුමාගේ බිසවට දාව එක් පුත් කුමාරයෙක් උපදිනවා. ඒ පුත් කුමාරයා ගෙන් පසුව තවත් පුත් කුමාරවරු 6 දෙනෙක් බිහි වෙනවා. ඊට පස්සේ මේ කුමාරවරු වැඩිමහල් වියටපත් වෙලා තමගේ සේනාවත් සමග වීදි සංචාරය කරන වෙලාවේ මේ රජතුමා මේක දැකලා හිතනවා, මොවුන් කවදකරි මගේ රජකම උදුර ගන්න මාව මරાવી, ඒ නිසා මේට කුමක් හෝ දෙයක් කළ යුතුයි කියලා ඒ රජතුමා හිතනවා. ඊට පස්සේ ඒ කුමාරවරු සද්දනාව කැඳවලා කියනවා, ඔබලා මගෙන් පසු රජකම ලබා ගන්න මෙහි පැමිණෙන්න, ඔබලා දැන් වෙනත් ප්‍රදේශයක වාසයට යන්න කියලා. ඊට පස්සේ වෙනත් ප්‍රදේශයක වාසයට යන්න කලින් බිරින්දෑවරු සද්දෙනෙක්ද දෙනවා. ඔය හත් දෙනා බඩු මුට්ටු අරගෙන තමන්ට ඕන වෙන ආහාර පාන ආදියද සලසාගෙන ගියා. යනකොට මහා කාන්තාරයක්. ඔය කාන්තාරයේ ටික දුරක් යනකොට ඒ කට්ටිය ගිනේපු වතුර කෑ මෙහෙම නැතුණු. දැන් බිරින්දෑවරු සද්දෙනා වෙනම කතාවක්, කුමාරවරු සද්දෙනා වෙනම කතාවක්. එක කුමාරයෙක් කියනවා, අපි මෙච්චර කල් මේ කුමාරිකාවන් රැක බලා ගත්තා, දැන් අපි ඔවුන්ගෙන් ප්‍රයෝජනයක් ගමු කියලා ඒ කුමාරය කියලා ආයි ඒකටම කියනවා, අපි අද බාල සොහොයුරාගේ බිරිඳ මරා මස් කමු. දෙවෙනි දිනයේදී කනිෂ්ඨ සොහියුරාගේ බිරිඳ මරා මස්කමු, එහෙම අපිට හත් දවසක් ජීවත් වෙන්න ඒක. එතකොට අපිට කාන්තාරේ නිම කළා, හොඳ දැනකට ගිහිල්ලා අපිට ජීවත් වෙන්න ඇකි කියලා. ඊට පස්සේ මේ පදුම කුමාරය අර කුමාරවරුන්ගේ 6 දෙනාගෙන්ම වැඩිමල් 7 දෙනාගෙන් වැඩිමල් කෙනා පදුම කුමාරයා. පදුම කුමාරයා කියනවා, එසේ නොකරන්න, අප කෙරෙහි මහත් අනුකම්පාවෙන් මෙහි පැමිණි ඔවුන්ට අනතුරක් නොකර ඉඳිමු කියලා. ඊට පස්සේ ඒ කුමාරයටත් බැන වැදිලා රාත්‍රියේදී බාලසොහියුරාගේ බිරිඳ මරලා ඊට පහුවෙනිද උදේ මස් කෑවා. දැන් මස් කෑලි දෙකක් ගෙනihin දෙනවා පදුම කුමාරයටයි පදුම කුමාරයගේ බිරිඳට. ඒකෙන් එක මැස් කෑල්ලක් කාල අනිත් එක අරන් තියනවා. දැන් පදුම කුමාරයාගේ බිරිඳ මරණ දවසත් ආවා. එදාට අර එකේ කරන් තියපු කෑලි ටික ගිහිල්ලා අර අයට දුන්නා. දැන් ඊට පහුවෙනිද රෑ කියනවා, ඔබ හෙට මැරෙනවා, ඒකින් දා අපි අද රෑම යමු කියලා. දැන් දෙන්නත් එක රෑ යනවා. උදේ වෙනකම්ම ගිහිර දැන් මධ්‍ය දහවලත් උදා වෙනවා. දහවල උදා වුණාම දැන් මේ කුමාරිකාවට පිපාසයි කියලා වැළපෙනවා.
දැන් පදුම කුමාරයට කරන්න දෙයක් නැහැ. පදුම කුමාරය තමන් ගාව තිබ්බ කිනිස්සෙන් ඔහුගේ දකුණු උරය කපලා ලේ දෙනවා අර කුමාරිකාවගේ පිපාසය සංසිඳුවන්. ඔහොම දුෂ්කර ගමනක් ගිහිල්ලා කොහොම හරි වුන් සීතල ගංගාදී තියෙන විශාල වනාන්තරයකට පිවිසෙනවා. ඔය වනාන්තරයේ ගලන ගඟක් අසල නැවතිලා ඔවුන් එතන ඔවුන්ට ගැලපෙන පරිදි ඔවුන්ට සිටින්න තැනක් හදාගෙන වාසය කරනවා. ටික දවසක් කොහොම ගෙවිගෙන ගියාම එක දවසක් පදුම කුමාරය දකිනෝ මේ ගඟේ පාවීගෙන යන කොටේ. ඔහු රාජ දණ්ඩණයකට අහු වෙලා කකුල් දෙකත් කපලා අත් දෙකත් කපලා පාරුවක දාලා පා කළා. ඊට පස්සේ ඔහුව දැකලා මේ පදුම කුමාරයා එතෙන්ට ගිහිල්ලා ඔහුව බේරාගෙන ඇවිත් ඔහුටත් ඔහුගේ බිරිඳට මෙන්ම ආදරය දක්වලා ඔවුන් දෙදෙනාම පෝෂණය කරනවා. ටික දවසක් ගියාම මේ කුමාරිකාව මේ කොටාට කැමති වෙනවා. ඒ කොටාට දවසක් කියනවා අපි දෙදෙනාට සතුටින් ජීවත් වෙන්න බෑ මේ පදුම කුමාරයා ඉන්නකම්. ඒ නිසා අපි මේ පදුම කුමාරයව මරමු කියලා. කොටා කියනවා ඔව් අපි ඒක කරමු වුණාට මම කොහොමද පදුම කුමාරයව මරන්නේ කියලා. මගේ අත්පා නැති හින්දා. ඊට පස්සේ කුමාරිකාව කියනවා මම මරන්නම් කියලා. දැන් පදුම කුමාරයා වනාන්තරයට ගිහිල්ලා පළවැල්ල හොයාගෙන ඇවිල්ලා කනවා. කොටාට කොටසක් දීලා කුමාරිකාවටත් දීලා පදුම කුමාරයාත් කනකොට අර කුමාරිකාව කියනවා ඔබට මතකද අපි කාන්තාරය ගිවාගෙන ආපු දුෂ්කර ගමන. එදා මා අර ඔබට පේන කන්දට අරක් ගත්ත දෙවියන්ට බාරයක් ඔප්පු වුණා. ඉතින් මේ බාරය නිදහස් කරන්න මට තවම බැරි වුණ හින්දා මට රෑට අමුතු හීනක් පේනවා කියලා කිව්වා. ඊට පස්සේ පදුම කුමාරය කියනවා ඇයි ඔබ ඒ ගැන මාට මීට කලින් කිව්වේ නැත්තේ? අපි පමා නොවි හෙටම යන් ඔය බාරය ඔප්පු කරන්න. ඊට පස්සේ දෙන්නත් එක්ක සුදු වස්ත්‍ර වලින් සැරසිලා යනවා ඒ පර්වතයට. පර්වතයට ගිහිල්ලා පුද පූජාවන් කරනකොට අර කුමාරිකා පදම කුමාරයව ඒ කන්දෙන් පල්ලෙහාට තල්ලු කරනවා. එහෙම තල්ලු කරාම පදම කුමාරයා පල්ලෙහා තිබ්බ ගහක් උඩට වැටිලා තුවාල ලබනවා. තුවාල ලබලා බොහොම අමාරුවෙන් බිමට බැහැගෙන ඔහු හිතනවා දැන් ආපහු මේ කුමාරිකාව සොයාගෙන ගිහින් මට වැඩක් නැහැ. මා යනවා රජතුමා මම ඊට කලින් ජීවත් වුණ බරණැස් නුවරට කියලා. ඊට පස්සේ බරණැස් නුවරට ගියා. බරණැස් නුවර රජතුමා නැහැ. රජතුමා මැරිලා රජකම් කරගෙන දැන් ඉන්නේ පදුම කුමාරයා. දස ධර්ම රාජවලින් සම්පූර්ණ ජීවිතය ගත කරමින් රාජ්‍යයේ තේ විදිහට පාලනය කරන පදුම කුමාරය දන් සැල්ලාදියට දෙනවා. දැන් මේ කුමාරිකාවයි කොටයි විතරයි වනාන්තරයේ ඉන්නේ. දැන් කුමාරිකාවට සිද්ධ වුණා පදුම කුමාරය කරපු සේවය කරන්න. උදේට ගියාම කිසිම පළවලක් හොයා ගන්න අමාරු වෙනවා. ගහකට නැග ගන්න බෑ. බැරිම තැන ලොකු ඇය ලොකු වට්ටියක් විලා ඇයගේ හිස උඩ ඒ වට්ටිය තියාගෙන කොටාවත් ඒකර නැගගෙන ගම් දනව්වල හැසිරෙමින් තමාට
ජීවත්වෙන්න යැපෙන්න ආහාරයක් ඉල්ලනවා. සමහර අය කෑම දුන්නා. එක තරුණයෙක් කියනවා ඔබ බරණැස් නුවරට යන්න. බරණැස් නුවර රජතුමා හොඳට දන්සැල් දෙමින් දසරාජ ධර්මයන් ආරක්ෂා කරමින් රාජ්‍ය පවත්වනවා. එහෙම කියලා උඩ ඉන්න කොටාව දැක්කා. ඊට පස්සේ අහනවා මේ උඩ ඉන්න කොටා ඔබගේ කවුරුන්ද කියලා. ඊට පස්සේ ඒ කුමාරිකාව කියනවා මේ ඉන්නේ මට මගේ නැන්දා සහ මාමා විවාහ කර දුන්න පුද්ගලයා. දරුණු රෝගයක් හැදිලා මොහුගේ අත්පා නැති වුණා කියලා. ඊට පස්සේ ඒ තරුණය කියනවා එහෙනම් ඔබ එයත් පවසන්න. රජතුමාගේ හදවත දුක් වෙලා ඔබට සලකාවි කියලා. දැන් රජතුමා පදුම කුමාරයයි කියලා දන්නේ නැහැ. රාජටුන සැරසිලා හින්දා පදුම කුමාරයව අඳුර ගන්නත් අමාරු. දැන් පදුම කුමාරය දන්සැල් වීදියට ගිහිල්ලා බෙදලා දෙනවා. බෙදලා දෙනකොට දැක්කා අර කන්දෙන් පල්ලෙහාට තල්ලු කරලා දාපු කුමාරිකාවයි කොටයි ඉන්නේ. ඊට පස්සේ රාජපුරුෂයට කිව්වා කුමාරිකාවයි කොටයි කැඳවන්න කියලා. එකන් ඉන්න කියලා. ඊට පස්සේ එකන් ආවන් පදුම රජතුමා කියනවා මේ උඩ සිටින කොටා ඔබේ කවුද කියලා. ඊට පස්සේ කියනවා මේ මගේ නැන්ද මාමා මට සරණ පාවා දුන්න මගේම සැමියා. දරුණු රෝගයක් හැදිලා මහු ගේ අත්පා නැති වුණා. එහෙම කිව්වන් මේ පදුම කුමාරය කියනවා තී ඔය බොරු නේද කියන්නේ කියලා. ඊට පස්සේ කියනවා නෑ මම මේ බොරු නෙවෙයි, මා කියන්නේ සත්‍යයක්, මේ මාගේම සැමියා කියනවා. ඊට පස්සේ කියනවා උටුන්න ගලවලා තී එදා පර්වතයේ මුදුනින් පල්ලෙහාට තල්ලු කරපු පදුම කුමාරය මමයි. තාවැනි කෙලෙහි ගුණ නොදන්නා ස්ත්‍රියක් මාගේ නුවර සිටිනු දැකීමටත් කැමති නෑ. තොපට මරණ දණ්ඩනය හිමි වෙනවා. එහෙත් මම දසරාජ ධර්මයන්ට අනුව ජීවත් වෙන නිසා තීට මරණ දණ්ඩනය ලබා දෙන්නේ. හැබැයි තීවයි මේ කොටාවයි නුවරින් පිටු වහල් කරනවා. කිසිම කෙනෙක්ට ඔබලාට උදව් කරන්න එපා කියලා පවසනවා. මේ කෑහුවන් වැඳ වැටිලා සමාව ඉල්ලනවා මට එහෙම කරන්න එපා මම අසරණයි කියලා. පදුම කුමාරය අහන මේ වෙලාවේ තීට එදා මාව පර්වතයෙන් තල්ලු කරන වෙලාවේ මං අසරණ වෙයි කියලා හිතුන්නේ නෑනේ. ඒ වගේ මටත් තී අසරණ කියලා හිතෙන්නේ වහම පිටව යනු කියන. ඒ දවස්වල අර හොරකම් කළා අත්පා නැති වුණ කොටා තමයි දේවදත්ත ආමුදුරු. අර කුමාරිකාව තමයි චින්චි මාණිකාව. පදුම කුමාරය තමයි ලොතුරා බුදුරජාණන් වහන්සේ. බුදුහාමුදුරුව නොයෙකුත් අවස්ථාවන්වල ලෝක සත්වයාට ධර්මය දේශනා කළ තියෙනවා. ඒ ධර්මයේ අසත්‍යයක් නැහැ. බුදුහාමුදුරුව දේශනා කරපු ධර්මය නොයෙකුත් අවස්ථාවන්වල තර්කවලින් බිඳ දමන්න ගොඩක් අය ආවා. ඒත් ඒ එක්කෙනෙක්ටවත් එම තර්කවලින් බුදුහාමුදුරුවන්ගේ ධර්මය අසත්‍යයක් කියන්න බැරි වුණා.
බුදුහාමුදුරුවෝ මාද මා කිව්වා වගේ අර චුල්ලපදුම ජාතකේ තමාගේ උරය පළලා පිපාසයේ සංසිඳුවන්න ලේ දුන්න ඒ ස්ත්‍රිය මාව අර කන්දෙන් පල්ලෙහාට තල්ලු කර දැම්මේ කුමන හිතකින්ද බුදුහාමුදුරුවෝ මේ ජාතකයේ දේශනා කරේ චින්චිමානිකාව දරමිටියක් කුසේ වැඳගෙන ඇඟපතේ තෙල් ගාගෙන බුදුහාමුදුරුවෝ අපහාසයට ලක් කරන්න ආපු වෙලාවේ ඒ වෙලාවේ මේක දැක්කා ශක්‍රදේවේන්ද්‍රයා ශක්‍රදේවේන්ද්‍රයා මීයක් වගේ ඇවිල්ලා බැඳලා තිබ්බ ලනු පටවල් ටික කැපුවා එතකොට අර දර ටික බිමට වැටුණා ඊට පස්සේ බනහන්න ඇවිදිරිපු හැම එක්කෙනාටම තේරුණා කවුද බොරු කියන්නේ කවුද ඇත්ත කියන්නේ කාල වේලාව හැටියට ධර්ම දේශනාව නිම කරන්නයි සූදානම් වන්නේ ධර්ම දේශනාවේ දායකත්වයේ දරන්නේ අංකලා වූ නම් සඳහන් නොකලා වූ සියලුම වර්ග පරම්පරානුගත මලගේ ඥාතීන්ට පින් අනුමෝදන් කිරීමට සුජීවත්වයේ වාසය කරන ඇත්තන්ට ආශිර්වාද කිරීමට එසේ මිය යන ඉදුණ සියලුම මලගේ ඥාතීන්ට මේ පින් අනුමෝදන් වෙත්වා අනුමෝදන් වේ අය දුක් ඇති ස්ථානයක ඉපදිලා ඉන්නව නම් ඒ දුකෙන් අද මිදෙත්වා සැපතක ඉපදිලා ඉන්නව නම් ඒ සැපත වඩ වඩාත් වර්ධනය කරගෙන උතුම් වූ නිර්වාණ සම්පත්තියම ළඟා කර ගනිත්වා කියලා සාදුනාදයක් පවත්වලා මියගේ ඥාතීන්ට පින් දීම සඳහා කියන ගාතාව ඉදම්මේ ඥාතීන් लोके शासने आरक्षा करेलम देवी अंटे मे पी अनुमोदन कर अनुमोदन अनुमोदन देवी अंगे दिवसुर वडीकर गणित देवियन प्रार्थना करना बोध्य की नुतुमु निर्वाण सांपात्यम लंगा कर गणित किल साधुनाद्य पवतुला देवी अंट पिंदी मंदा कि ඒ වගේම මේ ධර්ම දේශනාවේ දායකත්වයේ දරන සුනිල් රාජපක්ෂ මහතාගේ නිවසේ යම් කිසි කෙනෙක් අධ්‍යාපන කටයුතු කරනවා නම් උන්ගේ අධ්‍යාපන කටයුතු රැකී ආරක්ෂා කටයුතු කරන දෙවියගේ රැකී ආරක්ෂා කටයුතු දිනෙන් දින සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා ඒ හැම දිනාටම මේ ලෝක වශයෙන් පැමිණී තිබෙන පැමිණෙන තිබෙන යම් කිසි අපල උපද්‍රවයක් නැත්නම් මේ සියල්ල දුරින් භූත වේවා සිතක් ශාන්තියක් දියුණුවක් आशीर्वाद लागे निमसंदगन सबीतो विवाजातो सब रोगो विनाशतो माते भवन्वंतरायो सुखी दीर्घायुको भव अभिवादनशीलिस निच्चंग वद्दापचायिनो चत्तारो धम्मा वड्डन्ति आयु अन्नो सुखं बलं आयुरारोग्य संपत्ति सग्ग संपत्तिमेव च अतो निब्बान संपत्ति इमिनाते समिज्जतु සියලු දෙනාටම තෙරුවන් සරණයි.